සුබ දවසක්. SL Simple Tech YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ කොහොමද download කරන්න නැතුව game ගහන්න කියලා. ඉතින් ඔයාලට මේක පුළුවන් ඔයාලට දැන් game එකක් බලන්න ඕන නම් ඒක හොඳද කියලා බලලා ඔයාලට download කරගන්න පුළුවන් මේ game එක. ඒ කියන්නේ install කරගන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම යන්න ඕනේ Google එකට. Google එකට ගිහලා ගහන්න ඕනේ Yax Games කියලා. මම පාර description එකෙන් දාලා තියෙනවා ඔයාලට ඒකෙන් යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේන උඩින්ම මෙතන Yax Game කියලා තියෙනවා. ඔයා ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නයි. ඔයාලට පේනවා මෙතන ගොඩක් ගේම් තියෙනවා. ඔයාලට හැම එකක්ම වගේ ෆ්‍රී ගහන්න පුළුවන්. හැබැයි ඉතින් ඉන්ටර්නෙට් ඕනේ. ඉතින් මේ හිතන්න පුළුවන් ඉන්ටර්නෙට් දාලා ඊට වැඩි හොඳයි නේ ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඒත් දැන් ඔයාලට මොකක් හරි ගේම් එකක් දාලා වැඩක් නැත්නම් ඉතින් ඔයාලට අපරාධේ data ටික ඔයාලට මේකෙන් බලලා හොඳයි නම් ඒක මෙතනින් ඉන්ස්ටෝල් කරගන්න බෑ. ඔයාලට මේ Play Store එකෙන් වගේ තමයි ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන එම PUBG එහෙම තියෙනවා. ඒත් මේ ඇත්ත ඔරිජිනල් PUBG නෙමෙයි ඔය වෙන අය දාපු PUBG. මෙතන තව ගොඩක් හොඳ ගේමුත් තියෙනවා. ඒවා ඔයාලට උන ටයිප් කරලා ගන්න පුළුවන්. ටිකට් World Cup කියලා මම නිකන් ගහනවා. එතකොට මෙතනින් පෙන්නනවා එක එක World Cup. මේකේ හැම ගේම් එකම නෑ. ඉතින් ඔයාලට කැමති ගේම් එකක් බලලා ගන්න පුළුවන්. ඉතින් මේකයි මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න, comment කරන්න, like එකක් දාන්න. අපි ආයෙත් හම්බෙමු.